බලන්න මේ මල් ටික කොච්චර සුන්දරද කියලා. මේ අර සීතල දේශගුණයට අපේ නුවර එලි පැති වල වගේ ලස්සනට මල් වැවෙනවා. ඉතින් අපි පාර දිගේ පොඩ්ඩක් ඇවිදලා බලමු. ඉතින් මේ මල තවත් තද රතු පාටයි. හැබැයි මිනිස්සු නිදි වුණාට දැනට කුරුල්ලෝ ඒ වගේ සත්තු ඒ වගේ වැඩ පටන් අරන්. ඉතින් මේ හරිය මේ ගෙවල් වල මොඩල් එක ඔක්කොම එකම මොඩල් එකට තියෙන්නේ ගෙවල් තියෙන ගසුත් ඉතින් පොඩ්ඩක් වෙනස්. අර බලන්න ලස්සන කඳු. කඳු කිව්වට එක ගහක්වත් නැහැ. ඉතින් 2026 අවුරුද්ද කියන්නේ සයිඩ් හසල් වලින් පිරිච්ච අවුරුද්දක්. ඉතින් ඔයත් කැමතිද සයිඩ් හසල් එකක් විදිහට හොඳ දෙයක් ලෑන්ඩ්ස්කේපින් ගාඩන් ඩිසයින් පැත්ත ඉගෙන ගන්න? ඉතින් මේක ඔයාගේ කැරියර් පාත් එකක් කරගන්න කැමතිද? ලංකාව විතරක් නෙමෙයි පිටරට ගොඩාක් ජොබ් ඔපචුනිටිස් වලට ස්කිල්ස් අහනවා. ඉතින් මේක ඉක්මනට ඉගෙන ගන්න පුළුවන්. ක්ෂණික අපි A to Z හොඳ ලස්සන කෝස් එකක් හදලා තියෙනවා. මේක තියරියක් නෙමෙයි, තනිකර ප්‍රායෝගික දේවලුත් එක්ක තියෙන. ඉතින් ඔයත් මේක A to Z ඉගෙන ගන්න දැම්ම ගැමි ඇකඩමි එක අපේ මේ නම්බර් එකට කතා කරන්න. Early birds offer තියෙන හින්දා ඔයාට මේකෙන් ලොකු චාන්ස් එකක් ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි කෝස් එකේදී හමු වෙමු.